a singular new design, a re-engineered chip, and 5G. This is iPhone 12 Pro. Hi guys, learning tech එකේ මම මధుශාන් සජීව. ඉතින් අදත් මම පිළිගන්නවා මගේ අලුත්ම වීඩියෝ එකකට. ඉතින් මම ඕගලන්ට කිව්වා සති දෙකක් විතර යනකම් මට වීඩියෝ එකක් හදන්න විදියක් නැති වෙයි කියලා. ඉතින් ඇත්තටම මට හදන්න බැරි වුණා. ඒ වගේම තමයි ඕගොල්ලෝ thumbnail එකෙන් දැක්ක විදියටම මම ඕගලන්ට පොරොන්දු වෙන විදියට මෙන්න තියෙනවා ෆෝන් එක 12 Pro Max එක. ඉතින් කවුරුත් මාව ස්පොන්සර් කරන්නේ නැහැ. මගේ සල්ලි වලින් තමයි මේ හැමදේම ගන්නෙ. ඉතින් ඒ නිසා මට හැම එකක්ම මට අන්බොක්ස් කරන්න විදියක් නෑ. ඉතින් ඒ නිසා තමයි මම මේ 12 Pro Max එක ගත්තේ. ඒකට හේතුව තමයි එකක් තමයි මම ගොඩක් ලොකු ෆෝන්ස් වලට කැමති පොඩි ෆෝන්ස් වලටත් වඩා. ඉතින් මෙතන තියෙන 11 Pro Max එක මගේ දැන් පාවිච්චි කරන එක. ඉතින් ඒ නිසා මම ගත්ත 12 Pro Max එක. ඉතින් මේකේ අන්බොක්සින් වීඩියෝ එක බලමු මේ ඉන්ට්‍රෝ එකෙන් පස්සේ. ඉතින් guys unbox කරන්න කලින් මම ඔයගොල්ලන්ට කිව්වා මේකේ box එක අනිවාර්යෙන්ම පොඩි වෙනවා කියලා. ඉතින් ඒකේ proof එක තමයි මේ තියෙන්නේ. ඉතින් මගේ වීඩියෝ විතරක් නෙමෙයි ඔයගොල්ලෝ තවත් කට්ටියගේ වීඩියෝස් දැකලා ඇති මේ ගැන. ඉතින් ඔයගොල්ලන්ට පේනවා නම් මේකේ පෙට්ටිය නැත්නම් මේකේ box එක පොඩි වෙලා තියෙනවා මේ 11 එකට වඩා. ඉතින් ඒ වගේම තමයි මම ඔයගොල්ලන්ට කිව්වා මේකේ charge එක ඒ වගේම තමයි headphone එකත් මේකේ නැති වෙනවා කියලා. ඉතින් අපි ඒ ගැන බලමු. ඉතින් guys මේක උදේ තමයි ආවේ මට mail එකට. ඉතින් දැන් මගේ වෙලාව රෑ 9 විතර වෙනවා. ඉතින් මම ගොඩක් ආසාවෙන් බලන් හිටියේ මේක unbox කරලා බලන්න මේක ඇතුලේ තියෙන දේ මොකක්ද කියලා. ඉතින් අපි දැන් බලමු මේක unbox කරලා මේක මොනවද තියෙන්නේ කියලා. නැවුම් බාවේ සද්දේ. මේ කවර් එක පැත්තකින් තියමු. ඔයගලන්ට පේනවා පෙට්ටිය. ඉතින් මේකේ පිටිපස්සේ තියෙනවා iPhone 12 Pro Max USB-C to Lightning cable එක තියෙනවා. ඒ වගේම තමයි GSM 5G ඒ වගේම Wi-Fi Bluetooth NFC ඒ වගේම තියෙනවා GPS තියෙනවා. ඉතින් මෙතන ගහලා තියෙනවා iPhone 12 Pro Max කියලා. ඒ වගේම Pacific Blue color එක මම අරන් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මේක මම 512GB තමයි ගත්තේ. ඉතින් මේගොල්ලන්ගේ තියෙන ලොකුම size එකේ ෆෝන් එක තමයි මම ගත්තේ memory එක අතින්. ඉතින් ඒ වගේ තමයි designed by Apple in California, assembled in China. ඉතින් අපි දැන් බලමු මේක. Wow. Guys මොකක්ද කියන්නේ ඔයගොල්ලෝ මේ කලර් එක ගැන? මාරුවා. ඇත්තටම මාරු කලර් එකක්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා නම් මම ළඟ මෙතන අර midnight green ද මොකද මට මේකේ කලර් එක මතක නැහැ. යන්නේ කලර් එක තමයි මගේ තියෙන්නේ. ඉතින් ඒ වගේම හරි අපි ඉස්සලා මේක එළියට අරගෙන අපි මේක පැත්තකින් තියලා ෆෝන් එක අතරම බරයි. මගේ මේකට වඩා ටිකක් බරයි කියලා මට හිතෙනවා. ඒ වගේම තමයි මේ ඔයගලන්ට පේනවා නම් මේකේ shape එක මේක වගේ rounded එකක් නෙමෙයි මේකේ තියෙන්නේ. අපි මේක පොඩ්ඩක් පැත්තකින් තියමු එතකන්. ඉතින් මේකේ ඔයගලන්ට පේනවා මම කියව විදිහටම cable එක සහ මේ පොඩි documents වගේක් විතරයි තියෙන්නේ. ඉතින් අපි මේක ඇතුළේ දිහා බැලුවොත් එක sticker එකයි තියෙන්නේ. දැන් stickers දෙකක් ඉන්නෙත් නෑ. ඒකත් එකයි තියෙන්නේ. ඉතින් ඒ වගේම පොඩි documentation වගේක් තියෙනවා. ඒ වගේම තමයි pin එක තියෙනවා. ඉතින් අපි මේ ටික පැත්තට තියමු. ඉතින් අපි මේ ටික පැත්තකින් තියමු දැනට. oops. ඒ වගේම තමයි USB-C to Lightning cable එක. ඉතින් මේක තමයි මගේ මේ ෆෝන් එකෙත් ආවේ. ඉතින් ඒක නිසා අපිට මේකෙන් charge එකක්වත් නැත්තම් headset එකවත් හම්බෙන්නේ නැහැ. ඉතින් charge එක ගැන කතා කරාම guys, ඉතින් guys ඒ වගේම තමයි තව දෙයක් දැන් Apple කියන විදිහට ඒගොල්ලෝ මේ adapter එකවත් නැත්තම් මේ hand free එකවත් ඒගොල්ලෝ මේගොල්ලන්ගේ box එකට අලුතෙන් දාන්නේ නැත්තේ ඒගොල්ලන්ගේ users ළඟ මේ adapter එකක් නැත්තම් hand free එකක් තියෙනවා කියන නිසා hand free එක අපි පැත්තකින් තියමු. මොකද ඒක කොහොමත් lightning port eකට තමයි යන්නේ. ඒත් අපි charge එක ගැන කතා කරොත් Apple මෙන්න මේ adapter එක මෙන්න මේ adapter එක තාම include කරේ iPhone 11 series එකේ විතරයි. ඉතින්
ඒකේ තියෙනවා හරියටම type C to lightning cable එක. ඒත් මීට කලින් versions වල මොනවද ඒගොල්ලෝ ඇතුළත් කරේ? මෙන්න මේක. type A to lightning කියන cable එක. ඉතින් මම ඔයගලන්ට කලින් videos වලත් කිව්වා. ඉතින් මේකත් ඒගොල්ලෝ මොනවා කිව්වත් ඒගොල්ලන්ගේ business move එකක් තමයි. ඉතින් ඕගොල්ලන්ට ඒ නිසා සිද්ධ වෙනවා අනිවාර්යෙන්ම වෙන ඇඩැප්ටර් එකක් ගන්න. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ තියෙන පරණ කේබල් එක පාවිච්චි කරලා පරණ ලයිට්නින් කේබල් එක පාවිච්චි කරලා මේ charge එකෙන් charge කරන්න. ඒත් ඕගොල්ලෝ හිතනවාද කොච්චර වෙලාවක් යයි කියලා මේ ඇඩැප්ටර් එකෙන් ඕගොල්ලන්ගේ ෆෝන් එකේ charge කරන්න. සෑහෙන වෙලාවක් යනවා. දැනටමත් මොකද මේ ඇඩැප්ටර් එක use කරලත් මගේ ෆෝන් එක charge කරන්න පැය දෙකක් හෝ සමාන කාලයක් යන නිසා. ඉතින් ඒ නිසා ඕගොල්ලන්ට මේ ෆෝන් එක ගන්නවා නම් අනිවාර්යෙන්ම මේ ඇඩැප්ටර් එක ගන්න එක තමයි හොඳම දේ. ඉතින් වැඩ කතා නැතුව අපි බලමු ආපහු ෆෝන් එකට ගිහිල්ලා. Oops. ඉතින් guys මේක තමයි ෆෝන් එක. හැබැයි මේක දැනටමත් අතනම fingerprint magnet tag වගේ තමයි. මම දන්නේ නැහැ ඔයගොල්ලන්ට පේනේද කියලා. සෑහෙන fingerprint අල්ලනවා මේ ෆෝන් එකට. මෙන්න මේ ස්ටේන්ලස් ස්ටීල් කියන මෙන්න මේ ෆ්‍රේම් එකට. ඉතින් අපි දැන් මේක ගලවමු එක සැරයක්. ඉතින් ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට මම දන්නේ නැහැ පේනවද කියලා. සයිලන්ට් බටන් එකක් තියෙනවා. මෙතන වොලියුම් අප් ඩවුන් එක තියෙනවා. මෙතන පවර් බටන් එක කියලා මේ කොලේ ගහලා තියෙනවා. ඉතින් අපි මේක පීල් ඔෆ් කරමු. ඒ වගේ තමයි යට මෙතන චාර්ජින් කරන තැනක් දාලා තියෙනවා. ඉතින් අපි දැන් මේක පීල් ඔෆ් කරමු. wow. ඉතින් guys මට මේකේ ඉස්සල්ලාම පේන්න තියෙන දේ මෙතන මෙන්න මේ කර්ව් එකත් මේ ෆෝන් එකේ නැති වෙලා තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ මෙතන තියෙන කර්ව් එක මේකේ නැති වෙලා තියෙනවා. මෙන්න මේ කර්ව් එක මේ ෆෝන් එක තනිකරම ෆ්ලැට් ඩිස්ප්ලේ එකක් තමයි අපිට දැක ගන්න තියෙන්නේ. ඉතින් අපි මේක බූට් කරොත් පළවෙනි තවට අපි මේක බූට් කරලා බලමු. ඉතින් මේක වටේ තියෙන ෆ්‍රේම් එක අතින් ගත්තාම මට හිතෙනවා ෆ්‍රේම් එක ලොකු වෙලාද පොඩි වෙලාද කියලා. හැබැයි මටත් ඒක හිතන්න බෑ. අර මෙතන මේ තිබ්බ අර කර්ව් එක වගේ නැති වෙලා තියෙන නිසා ඒකේ පොඩි වෙනසක් තියෙනවා දැක ගන්න. අනිවාර්යයෙන්ම ෆෝන් එක ලොකුයි. මේ ෆෝන් එක ලොකුයි මේකට වඩා. මොකද මේකේ 6.5 ඩිස්ප්ලේ එකක් තියෙන. මේකේ 6.7 ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ඉතින් අපි මේක එක සැරයක් බූට් කරමු. ඉතින් ඒ වගේම තමයි guys මේක ඇක්ටිව් වෙනකම් මම ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේකේ මෙන්න මේ lidar sensor එක ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. මෙන්න මෙතන යට තියෙන lidar sensor එක. ඉතින් මෙතන ඉස්සලාම mic එක තමයි තිබ්බේ. දැන් mic එක පොඩ්ඩක් උඩට move වෙලා මෙතනට lidar sensor එක ඇවිල්ලා තියෙනවා. flash එක නම් තිබ්බ තැනම තමයි තියෙන්නේ. ඉතින් කැමරාස් ටික ගැන කතා කරොත් මම හිතනවා මේ 12 එකේ 12 Pro Max එකේ lenses ටික ටිකක් ලොකුයි කියලා මේකට වඩා. ඉතින් මේක තමයි 12 Pro Max එක. ඉතින් මම මේකේ review එකක් ඉතින් මේකේ මම full review එකක් guys ඔයගලන්ට වෙනම ගේන්න බලාපොරොත්තු වෙනවා පස්සේ. ඉතින් මේකේ OS එක original 14 එක තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මගේ මේකේ තියෙන beta එකක්. ඔයගොල්ලන්ට මම beta වල විස්තර එහෙම කිව්වේ මේකෙන්. ඉතින් ඒ වගේ තමයි මේ ළඟදී ආපු තව අප්ඩේට් එකක් තිබ්බා. ඒකත් දැන් මෙතන ඇවිල්ලා තියෙනවා. අප්ඩේට් එක 14.2 එක. ඉතින් ෆෝන් එක ඇත්තටම හොඳයි කියලා හිතනවා. ඒ වගේම තමයි ෆින්ගර්ප්‍රින්ට් පාරවල් ටිකක් නම් හිටිනවා. ඉතින් මේක මේ ෆ්‍රේම් එක නම් අනිවාර්යෙන්ම ෆින්ගර්ප්‍රින්ට් මැග්නට් එකක් තමයි. අනිවාර්යෙන්ම ඕගොල්ලන්ට මේකට කේසින් එකක් පාවිච්චි කරන්න වෙයි කියලා මට හිතෙනවා. ඉතින් මේ ග්‍රිප් එක අතින් බැලුවොත් මම හිතනවා මේක ගොඩක් ග්‍රිප් වෙනවා කියලා. ඕගලන්ට හිතන්න පුළුවන්. හැබැයි සමහර විට මේ ෆෝන් එක මහතයි කියලා ඒත් මං හිතනවා ඒක හිතෙන්නේ එහෙම මෙන්න මෙතන මේ තියෙන කර්ව් එක නිසා. මොකද දැන් මේකේ කර්ව් එකක් නැහැ. මේක ෆ්ලැට් තියෙන නිසා මේකේ ඝනකම ඒ විදිහටම අහු වෙනවා. ඒ වුණාට මේකේ මේ කර්ව් එකෙන් මේක පස්සට ගිහිල්ලා තියෙන නිසා ඒක එච්චර දැනෙන්නේ නැහැ මහතයි කියලා ෆෝන් එක. ඉතින් guys මේ ෆෝන් එක ගැන මම ගොඩක් හොඳ රිවිව් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා. තව ටික දවසකින් අනිවාර්යයෙන්ම මේකේ කැමරාස් ගැන හැම දෙයක් ගැනම. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ අද නම් මගේ channel එකට ආවේ අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම subscribe කරන්න, like කරන්න, share කරන්න, තවත් යාළුවෙක්ට දැක ගන්න. ඉතින් අන්න ඒ වගේ දෙයකින් තමයි මටත් හිතෙන්නේ ඔයගොල්ලන්ට මේ වගේ තව හොඳ වීඩියෝස් ගේන්න අනාගතයේදීත්. ඉතින් අන්න ඒ නිසා මේක තමයි guys මේකේ unboxing වීඩියෝ එක. අනිවාර්යයෙන්ම හොඳ රිවිව් එකක් ගේනවා තව ටික දවසකින්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් සයනාරා.